Jesus kata heran dosa terima. Hati hamba kini mat dengit piaga ni yang beda hamba demo. Dengit piaga sama batu kita awi nak kata bawa awi ni nih. Hati ayah awi lah. Dengit piaga ni batu kita dosa awi ni hati bela. Nih mohon suami nahan si mama. Kita ni nak bawa makan terla. Dengit piaga ni. Jadi waktu ini ini kerana dosa kerana pada minyak sun masin, tapi dawas sekete wacana kuda kata kerana, ini kata kerana hamba wacana kerana tapi balaya kini bawa tapi nontonnya. Bahawa kita pi satu kekuatan asal tuh yang jiwa tuh dewa. Jiwa itu satu kelabuan ni. Pita tin labannya laut ek wasp tua matu nabi. Satu kelabinya tulang tu satu tay tiye nado ni. Tapi tulang tu suai nado ni. Bahawa laut tu bahid wasp tu koye nawa. Tapi wasp tu koye karang tu guna. Api endul kandungan jiwa tu no, ikut itu, etulan dia tu dia satu dah neti bawah. Etulan tu dia di balan neti kamai. Ikta hingga zaman si, di nebat ramu kari waduila, enggak kanwa, tu tipet dia udah waduila, aku tu ganawa enggak ker. Mite ni janai zaman si, ni manusia tu saldi dahaya. Ek kawastawa ke ek manusik mau bangila, ina mana ke kisimu dia ku berdiri mana, maka hiswas mau berdiri. Iba kimi mau berda awal dia kerana, ubo indahnya inna peti, atulat yurt kerla balanne, ekem mada tiennya dia. Mehingan kena ek peti kisimu dia mana, mama urut gana nawa indahnya peti peti nama, ekem. Erlah balan mata wasne. Ini manusia, tiap manusia ada tiennya. Ini hingga manusia apa nak kerana, ini manusia tiap dia kerlah balan mungkin, tiap biur tak kerlah balan. Ini tiap dia ratran bodoh tiap. Ini hingga manusia tiennya, mama urut dah setana dahyak paru. Hingga kaya, ni peti matu baru ya. Namun, mama dengar ini hiti ini, ini tak terangkut pun baru. Ini kata awing apa itu mata kerla dino? Apin lo dino waktu ni, apa itu leh? Itu langit, orang terang sakti akan berarti dino. Apa langgar, apa awat? Orang terang balai akan berarti dino. Yahapat balai. Namun ti balai dian, yahapat balai dian, api bawa, api ayahapat. Tamai dengan usahakan. Yang memuat kamu, tapi kalau kita rasa kita sudah kerana dewa langguna, tapi kalau pernah kerana, tapi tidak dewa, ada paru dia. Udah ada beberapa kali selam baru kalau kita rasa dulu, oh, tawas ada hilang dengan anda main di sini. Sebagai berarti dia itu waktu nak, tapi enggak kaya. Lebihnya dia itu pada nolabnya dia kena anda nama. Pasal kerja pulang ni, pasal kipi apa tu? Jangan apa? Ini pasal hari ni, ini pasal hari ni. Kira, barang apa tu? Itu nanti hari ni. Kebal kipi apa mahu aku pernah, mungkin hari ni, anak dia hari ni. Kira, jangan hanya berdiri cuma pada perasaan. Perasaan itu bila ini apa tu lagi? Ini saya tu lupa pindah bayar baru. Apa tu lupa kata tiada berat. Rekia kipi apa tu? Jangan apa? Hanya rekia apa perasaan. Hanya rekia kemudian, ini rekia mahatnya dos kiva kila aswelah ini. Rekia tu nak hantar ke dia. Bivah tu nak hantar ke dia mana? Kini dikas ada ni no, nak benda ni no, ni no, nak benda ni no. Abisane, ini bivah yang ni dikas, kasalnya dikas ada ini. Hei tu, kah dia perhati ni, makin berat. Makul,
සතුට ප්‍රීතිය ඇතුළන්ට ඉඳලා නොවෙන නිසා අනිත් පැයරෝ මට තේරුම් නොගන්න නොගැනීම නිසා බොහෝ වෙලාවට අපි අසතුටින් කාලයවනවා. විවාහ වෙන්න ඉන්න එක්කෙනා නිතරම විවාහය ප්‍රාර්ථනා කරනවා. විවාහ වුණාට පස්සේ අනේ මේක බැඳගත්තට වඩා හොඳයි වෙන කෙනෙක්ව බැඳලා. මේ විවාහයේ කිසිම පළක් නැහැ. තේරුමක් දරුවෙක් ලැබුණාට පස්සේ මේ දරුවගේ ප්‍රශ්න. දරුවා කෑම කන්නේ නිතරම අසනීපයි. ඊගෙන දුක් වෙනවා. ඊළඟට මේ දරුවට පාසලක් නැහැ. විවිධ ප්‍රශ්න ගැටළු අපි මවා ගන්නවා. ඊළඟට අපි දරුවලක් නැතුව බොහෝ අය දුක් වෙනවා. ලැබෙන දරුවල සමහර වෙලාවට අපි නැති කර ගන්නවා. ඉයේ පෙරේද පුස්පතක තිබුණා මාසයකට 23ක් පමණ ගබ්සා කරගන්නවා කියලා. ගබ්සා කරන ලංකාවේ මම කියන්නේ සංගන්නේ වැරදි 23කට වඩා වැඩි වෙනවා. සංගන්නේ වෙලා තියෙන 23. දරුවෝ නැති අය දරුවෝ හොයාගන්න උත්සාහ කරනවා. මේ ලැබුණාට පස්සේ කුසල පිළිසිඳ ගත්තට පස්සේ ඇඳුම් කඳුලෙන් මෙයා හරියයිද නැත්නම් මෙයත් නැතියයිද පොඩා අපි කනස්සල්ලේ ජීවත් වෙන්නේ. ඒ කනස්සල්ලෙන් ජීවත් වෙන තරමට අපිට දුක් කරදර ගලාගෙන එනවා. ඒ නිසා මහන්සියකට මතක් කරනවා හැම මොහොතකම සතුටින් ජීවත් වෙන්න තියෙන දේෙන් සැහැන් කරපත්වා. අපි තියෙන දේෙන් සැහැන් කරපත් නොවි නැරඹුණු දේවල් ගැන අපි කනස්සල් වෙනවා. එක්තරා වැදගත් මහත්මේ ලක්ෂයක් පරිගන්න මහත්මේ දැවිත් දිනවා. මීට වඩා වැඩි පඩියකට මම යන්න ඕනේ. මේ පඩිය මට මදි. ලක්ෂයක් පරිගන්නවා. ලක්ෂයක් පරිගන්න එක්කන ලක්ෂ දෙකක් වියදම් කර පඩිය මදි. ඉතින් හම්බ වෙන විදිහට වියදම් කරන්න ඉගෙන ගන්න ඕනේ. ඒ නිසා ගොඩක් අද මෙතන රැක්කස් වෙලා තියෙන අපේම අඥානකම නිසාද බයිබලෙ මතක් කරනවා. අඥානකම නිසා ගොඩක් වෙලා අපි නෑතුරුස් වෙනවා. ඒ නිසා අපි එක්කෙනාට පිළිකුලක් වෙනවා පුළුවන්. අපි එක්කෙනාට බැනවදිනවා, දොස්තරනවා. ඒ නිසා අපි දැන් ඇතුළාන්ත සාමය සතුට සුවයක් අත්දැකෙන්නේ නැහැ. ඒ නිසා මේ මොහොතේ අපි පොඩ්ඩක් කල්පනා කරලා බලමු. අපි කී දෙනෙක් මෙවැනි අඥානකම් කරලා තියෙනවා. අපිට කොයිතරම් ලැබිලා තියෙනවද? සුන්දරම දේවල් වලට වඩා අපිට ලැබිලා තියෙන උරුතු ගණනාවක් අපගේ ජීවිතේ පැවැත්ම තුළ අපි බැලුවොත් කොයිතරම් දේවල් ලැබිලා තියෙනවද? අපිට යහපත් සුවාන් පුරුෂේ, යහපත් බිරිඳක්, යහපත් දරුවෝ, ඉගෙන ගන්න පුළුවන් දරුවෝ ලැබිලා තියෙනවා. හොඳ දෙයක් දොරක් ලැබිලා තියෙනවා. යාද රස්සාවක් ලැබිලා තියෙන මේ හොඳ දේවල් ගැන අපි කල්පනා කරලා නැහැ කවදාවත්. බොහෝ විට මට ඇවිල්ලා තියෙනවා මහත් රස්සාවක් හම්බුණා ඒකේ පරිමාවයි. මට හොඳ රස්සාවක් හම්බුණා. ඒ වගේම දරුවාට ගෙනෙන්න පාසලක් නැහැ. මොනවා හරි නැති වෙච්ච දෙයක් නැවතත් කියනවා. ලැබිච්ච දේවල් වලට වඩා අපි උත්සාහ කරන්න ඕනේ මේ දේවල් අපි ලබා ගන්න. එහෙනම් ඉතින් නැහැ නැහැ කියන එක නෙමෙයි අපිට පුළුවන් මට මේ දෙයින් සාර්ථක වෙනවා කියන එක. සුපපාරතුමා නිතරම මතක් කරනවා මා බලවත් කරන ස්වාමීන් වහන්සේ තුල මට සියල්ල කරන්න පුළුවන්. හරි ගන්න ඔබ ගන්නව හතරම් පෙට්ටිය පොඩි වාඩිල හැටි අතට තියෙන හතරම් දැක්කේ නැහැ. මේ වගේ අපේ ඇතුළත ඉඳලා බහැර බැලුවොත් අපතුලක් තියෙනවා යන්ති. සත්‍ය ප්‍රමාණයක්. දවසකුත් මතක් කරා. සබා දහමේ හැම දෙයකටම සත්‍යයක් තියෙනවා. පොල් ගෙඩියකට පොල් ගහක් වෙන්න හැකියාවක් තියෙනවා. බිත්තරයකට වැටියෙක් වෙන්නට ජීවියක් ලබන්නට හැකියාවක් තියෙනවා. වී ඇටයකට ගොයම් ගහක් වෙන්න හැකියාවක් තියෙනවා. මනුස්සයෙකුට ඒ මේ හැකියාව නැත්තේ. උත්සාහ කරලා බැලුවොත් අපිට පුළුවන් ඕන තරම්. තරා දරුවේ දුහන්න බෑ කියලා හිතපු දරුවේ මේ දරුවා දෙමාපියෝ කිව්වා කොහොම හරි දුවලා
ජය ගන්න කියලා. ඒ දරුව දුහල බලපුවාම දරුව පළයට දැනහම අවුරුදු ගානකට ඉස්සෙල සිද්ධිය. දැන් හොඳ ස්ථානයක ඔහු ඉන්නවා. දෙවරු නැතිව සදුහන්න ඔහුට පිහිනන්න දන්නේ නැහැ කියලා ගොඩේ ඉඳන් සිවට හරියන්නේ වතුරට බහිද්දෝම පිහිනන්න ඉගෙන ගන්න. ඒ වගේ අපි නොදන්නවා කියලා අත් දෙක බැලගෙන හිටියොත් කිසිම දෙයක් අපිට ලැබෙන්නේ නැහැ. අපි උත්සාහ කරොත් අපිට හැම දෙයකින්ම ජය නියතයි. සෝනාසි මතක් කරන සෝනාසි හැම කෙනෙක්ම දෙයනාසයට නැවේ සතුට සුවය සහනය බලාපොරොත්තු වෙනවා. උන්වහන්සේ කැමති නැහැ කිසිම මිනිස්සේ දුක් විඳිනවා දකින්න. මාසිකන මගේ නිතර ගන්නවා. මමකට සහනය දුන්නා. උන්වහන්සේ අපිට පෙර අපගේ දුකට උන්වහන්සේ ඇතුළු වුණා. උන්වහන්සේ ප්‍රස් ජය ගත්තා. අපිට ආලෝකය දෙන්න උන්වහන්සේ අන්ධකාරයට දුර වුණා. අපේ ජීවිතෙන් උන්වහන්සේ මරණයට පත් වුණා. ඒ නිසා අපිට කිසිම බයකට හේතුවක් නැහැ. උන්වහන්සේ අප වෙනුවෙන් ජීවිතේ පූජා කරලා තියෙන්නේ. නැවත පූජා වීමක් නැහැ. අපි සිහි කරනවා පූජාව තුළ උන්වහන්සේගේ මරණය සිහි කරනවා. නැවත උන්වහන්සේ බිලියාවයක් වෙන්නේ නැහැ. උන්වහන්සේ බිලියාවයක් වෙලා ඉවරයි. ඒ නිසා අපිට තියෙන්නේ උන්වහන්සේ කෙරෙහි විශ්වාසය තුළ ජීවත් වෙලා අප තුළ තියෙනා වූ අතුරාන්තයේ තියෙනා වූ ඒ සත්‍යයෙන් ප්‍රමාණය උරගාල බලන්නයි. අපි උත්සාහ කරලා බලන්නේ ඔබට කොයි තරම් හැකියාවක් තියෙනවද කියන එක. සමහර කෙනෙක් මම දන්නේ නැහැ, මම දැනගෙන හිටියෙත් නැහැ මට මේ දේවල් තියෙන බව. හැකියාවක් තියෙන බව මම දන්නේ නැහැ. ඒ නිසා දැනගන්න උත්සාහ කරන්න. උත්සාහ කරොත් ඔබට මේ සියල්ල ලැබෙනවා. ඒ නිසා මෙතෙක් කල් අඥානව අපි උනහසකින් ඈත් වෙලා හිටියා නම් අපගේ වටිනාකම් අපගේ හැකියාවන් අපි උරගා බැලුවේ නැත්නම් අර talent උපමාවලේ අපි අපගේ talent හංගලා තිබ්බනම් සර්ණහන්සේකින් සමාවෙදලා අපි දැන් දැනීමේ නීතිකාවට සහභාගී වෙනවා.